බෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ channel bro YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක මම ඔයගොල්ලන්ට ගෙනාවේ ඕගොල්ලන්ට ගොඩක්ම වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් මම හැම වීඩියෝ එකක වගේම මේ වීඩියෝ එකත් කියනවා මගේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි බලමු මොකක්ද ඔයාලට වැදගත් වෙන වීඩියෝ කියලා. ඉතින් මේ වීඩියෝ එක මම ඔයාලට ගෙනාවේ ඕගොල්ලෝ ගොඩක් channels වල දැකලා ඇති. මෙන්න මේ විදිහට channel එකට ගියාන් පස්සේ about එකේ තියෙනවා මෙන්න මේ විදිහට links කියලා. එන්නේ links දැන් මගේ channel එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඒකේ මම add කරලා දෙනවා Facebook profile, official channel, Instagram, TikTok, Facebook page කියලා. ඉතින් එන්නේ වගේ links කොහොමද අපේ about එකට add කරන්න කියලා. එතකොට ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් එතකොට ඕගොල්ලන්ගේ channel එක පොඩ්ඩක් Facebook එකේ share වෙනවා, TikTok එකේ share වෙනවා, Instagram එකේ වගේ ඕගොල්ලෝ ඒ links දැම්මම ඕගොල්ලන්ගේ Instagram වලට පවා followers ලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකෙන් කොහොමද අපි මේ වගේ links add කරන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඕගොල්ලන්ගේ YouTube channel එකේ dashboard එකට යන්න ඕනේ. ඉතින් ඒ කියන්නේ YouTube studio එකට ගියන් පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඒකෙන් අපි මෙන්න මේ icon එක බලන්න ඕනේ. නිකන් magic gesture එකක් වගේ තියෙන icon එක. ඉතින් ඒ icon එකේ බුවන් පස්සේ අපිට මෙන්න මේ විදිහට එනවා channel customization කියලා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන layout branding basic info කියලා තියෙනවා. එන්නේ එකේ තියෙන basic info කියනක බලන්න ඕනේ. ඒ බුවන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේකේ යට තියෙනවා links කියලා. ඉතින් මෙතන තියෙනවා Facebook profile, official channel, Instagram මේ වගේ ඒවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී කරන්න ඕනේ අපි දැන් අපි Facebook එකේ Facebook profile එකේ අපි ගිහමු Facebook profile එකේ link එකක් අපිට මෙතනට add කරන්න ඕනේ. ඉතින් එතකොට අපි කරන්න ඕනේ අපිට කැමති නමක් දෙන්න පුළුවන් එකට. දැන් ගොඩක් නාය දෙන්නේ app එකේ නම තමයි. දැන් මන් දීලා තියෙන්නේ Facebook profile කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ Facebook profile එකට ගිහිල්ලා ඕගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ Facebook එකේ link එක copy කරගන්න. link එක copy කරාන් පස්සේ මෙන්න මෙතන ඔබලා ඒ link එක paste කරන්න ඕගොල්ලන්ට පුළුවන්. දැන් මම මෙන්න මේ විදිහට paste කරලා තියෙන්නේ. හදිස්සි හරි ඕගොල්ලන්ට link එක වැරදි එකක් ගැහුණා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙතන ලේසියෙන්ම මේ delete icon එක ඔබලා ඒ link එක delete කරගන්න. ඉතින් මේ විදිහට අපිට උපරිම 6ක් වගේ තමයි දාන්න පුළුවන්. ඉතින් 6ක් දැම්ම එච්චර අපිට limit එකක් තියෙන. මෙතන ඕගොල්ලන්ට තව add කරගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන add link කියනක බලන්න ඕනේ. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට තවත් එකක් එනවා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපිට මෙතන මේ විදිහට කැමති නමක් දෙන්න පුළුවන්. දැන් YouTube කියලා උනත් දෙන්න පුළුවන්. ඕනම නමක් දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි link එකක් add කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න වගේම subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.